අයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා Travels 99 YouTube channel එකට ඔයාලව. අදත් අපි යනවා කොරියාවේ තියෙන පොලකට. අපි ගිහින් බලමු කොරියාවේ පොල කොහොමද කියලා. අපි ගිහිල්ලා බලමු කොරියාවේ පොලවලුත් ලංකාවේ පොල වගේද කියලා. මේ පොල පිහිටලා තියෙන්නේ උල්සාන් වල දොංගු ප්‍රදේශයේ. මේක ඇත්තට ලොකු එකක් නෙමෙයි පොඩි පොලක්. අපි ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා පොලේ. දැන් මම පොල කිට්ටුවේ ඉන්නේ. මේක පොඩි ප්‍රදේශයක තියෙන පොලක්. ඔයාලට දැන් බලන්න පුළුවන් මෙතන තියෙනවා ඇඳන් වලට එලෙන ඒවා බෙක් ෂීට් සේල් දාලා තියෙන්නේ. එතන තියෙනවා පළතුරු වර්ග නාරං කෙසෙල් තක්කාලි ඇපල් ස්ට්‍රෝබෙරි නාරං මිදි මේ පැත්තෙන් තියෙනවා කොරියන් ස්වීට් නේ රෙදි තියෙනවා මේ එතන රාබු තියෙනවා පලා වර්ග මෙතන තියෙන කොරියන් ගිල්සෙන් බතල බීලුණු අල ඉඟුරු තියෙනවා කැරට් තියෙනවා නෝකෝල් වර්ගයක් තියෙනවා මිරි ගෝවා මල් තියෙනවා මේක කොරියානු කෑම වර්ගයක් කොහොම හදනවද කියලා හරියටම දන්නේ නැහැ. රටකජු මේ ධාන්‍ය වර්ග කොරියාවේ තියෙන. අපි ඉස්සරහට ගිහින් බලමු. මෙතන තියෙන මුහුදු කෑම වර්ග. මෙතන තියෙනවා කොරියාවේ තියෙන ස්වීට්ස් වර්ග. මෙතන මිරිස් තියෙනවා බඩේරිඟු. මෙතන තියෙනවා මීපැණි තල තියෙනවා. මේ තියෙන කොරියාවේ තියෙන ස්වීට්ස් වර්ග කොරියාවට ආවේනික කෑම. මෙතනක් තියෙනවා එළවලු කැරට් තියෙනවා වටු තියෙනවා 있어. 안 앉으면 좋대요. 오, 5천 원. තියෙනවා
ඕවා ඊලූරු බිම්මල් වර්ග බටු 그렇지. 그냥 팍팍 먹어도 생거든. මෙතන තියෙනවා මාළු. 힘이 들어. 이거 하기가 힘들어. 이거 그냥 얼마나 먹는 거야? 그러니까 약간 들린 것 같다. 넣을게요. මෙතන තියෙන චිකන් කඩයක්. විවිධ විදිහට හදලා තියෙනවා චිකන්. 그러니까 잘못하면 시기만 쉬어요. 성류 2만 원이야. 한라봉도 맛들은 시기가 있거든요. 지금은 이제 일찍 하시면 쉬어요. 맛있는 삼겹살로 주문 같아요. 한 근에 11,000원입니다. 국내산. 사람 안 다쳤으면 돼. එහෙනම් දැන් මං ගෙදර යන ගමන් ඉන්නේ බඩු අරන් ඉවරයි. මෙහි පොළවල් වලත් ලංකාවේ තියෙන හැමදේම වගේ තියෙනවා ගොඩක් දේවල්. අපිට අවශ්‍ය දිනදා අවශ්‍ය කරන එළවලු වර්ග එහෙම හැමදේම වගේ තියෙනවා ලංකාවේ තියෙන ඒවා. අද වීඩියෝ එක හරියට මට කරගන්නත් බැරි වුණා. මොකද මේ කොරියන් අය සමහර අය කැමති නැහැ එයාලගේ මූණ පේනවට. ඒ නිසා පුළුවන් විදිහට මම වීඩියෝ කරේ. හොඳයි නම් බලලා ලයික් එකක් දාලා ෂෙයා කරන්න කියලා කියනවා. අපේ channel එක subscribe කරලා අපට support එකක් දෙන්න කියලාත් අපි ඉල්ලනවා. එහෙනම් ආය අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් එහෙන් යන්න.